नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तो अरहतो सियलुम मानयन् मुलिन उपुटा देमु मागे बुदु पियाणन् वहन्सेट नमस्कार वेवा। अति उत्तमनीय पंसीय पनस जातक पुत्वहंसेगे दासवेनी तिपल्लत्थमिग जातक देशनाव मिगं तिपल्लत्थ मनेक मायं अट्ठ कुरं अड्ड रत्ताव पाईं एकेन सोतेन क्षमास संतो चहि कलहति भोति भागिनेयोति। मे हित कियन्ने बोहोम मुरंडु हितक दमने करंट अपहसु देयक मुरंडो दमने करन अपहासो चपल सित सबविम्म दमने कलहके सबविम्म निवीमट पत कलहके में श्री सद्धर्मेम्म पमनाई। इसे उतुम्लेस निवीमट पत करन में श्री सद्धर्मय सवने करन्नत तमंगे हित हिक्म आगन्नत वेरदरन वासनावंत पिंवत्नी। अपि दैन सूदानम वन्ने अति उत्तमनीय पंसीय पनस जातक पुत्वहंसेगे दासेविनी तिपल्लत्थमिग जातक देशनाव श्रवणे करन्नट। अनंत अप्रमाण संसारे अपे महा बोधिसत्त्वयन् वहन्से अप हेम दिना वेनुवेम दुक् पीडा विदिमिन गत कल उतुम जीवित पेलक जीवित कथा पंसीय पनस पहक अपट पंसीय पनस जातक पोते देख गन्न कुलवां। दैन अपि श्रवणय करन्नट सूदानम वन्ने तिपल्लत्थमिग जातक देशनाव। मे तिपल्लत्थमिग जातक देशनाव पेलेहि सदाहं वेन मातिका गाताव हा हि अर्थय अपि पलमेम श्रवणय कराने। दैन अपट तियेन्ने ए श्रवणे कराउ गाता विहि सरल अर्थय दनगत्त निसा हि तव टिकक गंबुरट गिहिल्ला ए अर्थय होंदिन विमसला एवेनि गातावक मागे ओबगे बुदु पियाणन् वहन्से देशना करे काटद कुमन हेतुवन निसाद कियन मे करुणु ऐतुलत अतीत कथाव हा वर्तमान कथाव दनगन्ने कर हुंदाई पिंगतुनी अपि दैं मेहि अर्थय टिकक गंबुरेन इवसमु। ए गातावेहि संधान वुना मे मिगं कियला मिगं कियला कियन्ने मुव बैनट तिपल्लत्थ कियला वचनयक् विस्तर वुना। ए तिपल्लत्थ कियन एकेहि पल्लत्तं कियला मे संधान वेनवा एयिन कियवेन्ने सयनय कियला देपसर निंदीम हिटगेन निंदीम सह गवयकु निंदन्नाक्मे निंदीम कियला तुं आकार निंदीमक् तियेनवा। यमेकुट निंदीम तुनम तियेनवा नम अन्नहुट तिपल्लत्थ कियला विस्तर करनवा। अनेक मायम कियला कियन्ने बहु माया सह कपटिकम ऐति बव कियन अर्थय। अट्ठ कुरं कियला विस्तर करन्ने एक एक पादेक देक वासें कुर अटक ऐति कियन अर्थय। अड्ढरत्ताव पाईं कियन्ने पेरयम इक्मवा मेंदुम्यम वनें अवुत पेन्बोन निसा कियन एक मध्यम रात्रिये पेन्बोन्ट एनवा कियन अर्थयेन अड्ढरत्ताव पाईं कियला विस्तर करनवा। मम मगे बैन मुआट मेनवीं मुमायं इगन्वीमी केसेद यत् एकेन सोतेन चमास संतो चहि कलाहति भोति भागिनेयो केल विस्तर वेनवा।
මෙයින් කියන්නේ මේ අදහස කුමන අදහසක්ද මම තිගේ පුතාට මෙසේ ඉගැන්වීමි උඩුපැත්තට සිට නාහ සිදුරින් වාතය තදකොට සයාකාරයකින් වැද්දා රවටයි කවර සයකින්ද යත් පාසතර දිග ඇරලා එක පැත්තකට නිදා ගැනීම කුරවලින් තනහා පස් හඩලා දාලා දිව පිටට දැමීම බඩ පොම්බගෙන ඉන්න එක මලමෝත්‍ර බැහැර කරලා ඉන්න එක හුස්ම නොගෙන ඉන්න එක ඒ වගේම තවත් සයාකාරයකට ගන්නලා තියෙනවා අත්පා ඉදිරියට ඇදීමෙන් තුව ඉන්න එක ආපසු ඇදීමෙන් ඒ වගේම දෙපසින් සෙලවීමෙන් උඩට ඉස්සීමෙන් හා පහතට හෙලීමෙන් කියන මේ කලාවන් සයෙම මූ මලේයයි හැඟීමක් ඇති කරනවා ඉතින් වැද්දෙක් එහෙම අල්ලගත්තොත් මේ මැරුණා කියලා හිතනවා මෙහෙම වැද්ද රවට්ටන්න තමයි මේ දෙයාකාරයකට කලාසයක් උගන්වන්නේ මෙසේ මම ඔහුට මුව මායම් ඉගැන්නුවා ඒ නිසා මේ මුව මායම් ඉගෙන ගත්තා ඒකේන සෝතේන චමාස සන්තෝ චහි කලාහති කියලා පෙර කී දෙයාකාර වලින් වැද්ද රවටන්නවම ඉගැන්නුවා කියන අර්ථය තමයි එහෙන් විස්තර වෙන්නේ බොහෝ තී කියන්නේ නැගණියට අමතන ආකාරය භාගිනියෝ තී කියන්නේ මේකී සය ආකාර කරුණකින් බෑනව මම උගන්නලා තියෙනවා දැන් ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ ඔහු බේරිලා එනවා කියන අර්ථය අවසානයේදී සඳහන් කරනවා පින්වතුනි අපි දැන් ගාථාව ඒ සරල අර්ථය සහ වචනාර්ථය අපි තේරුම් ගත්තා ඒ වචනාර්ථ තේරුම අපි නැවතත් සරලව තේරුම් ගත්තොත් මේ කියන්නේ කොර අටක් තියෙන මැදියම් රැයේ පැමිණිලා ජලය බොන තිපල්ලත්ත කියලා අර කියපු විස්තර කරපු ඒ විදිහට මුව මායම් දන්න මුව මායම් ඉගෙන ගත්ත ඒ බෑනා හොඳට මුව මායම් වලින් පරිණත වෙච්ච කෙනෙක් ඒ නිසා බය වෙන්න එපා නැගිනියනි වැද්ද වංචා කරලා දැන් හිනා වෙවි ඒ මුව පැටියා එයි කියන තේරුම තමයි මේ සියල්ලෙම විස්තර වුණේ. පින්වතුනි මෙවැනි ගාථාවක් අපගේ ශාන්තිනායක බුදුපියාණන් වහන්සේට දේශනා කරන්නට උනේ ඇයි? ඒට අදාළ අතීත කතාව කුමක්ද කියලා අපි දැනගමු. ශාන්තිනායක අමාමෑණී බුදුපියාණන් වහන්සේ කොසඹෑනුවර බදරිකාරාමේ වැඩවාසය කරන කාලේ මේ ශික්ෂාකාමී භික්ෂූන් වහන්සේලා අතර අගතැන් පැමිණි රාහුල ස්වාමින් වහන්සේ අරභයා තමයි ජාතක කතාව දේශනා කළේ. එක් කාලයක මේ බුදු පියාණන් වහන්සේ අලවනුවර අග්ගාලව චෛත්‍යයෙහි වාසය කරන කාලේ උපාසිකාවොත් භික්ෂුණියොත් මේ බණහන්ට යනව බුදු පියාණන් වහන්සේ සමීපයට. පස්සේ කාලෙක බුදු පියාණන් වහන්සේ සමීපයේ බණහන්ට යෑම පාසක පිරිස සහ භික්ෂූන්ට පමණක් සීමා වුණා. භික්ෂුණීන් සහ උපාසිකාව බණහන කාලයේ දවල් ධර්ම දේශනාව තිබුණත් භික්ෂූන් වහන්සේලා සහ උපාසක පිරිස නිසා රැ කාලයේ ධර්ම දේශනා කරන්නට ධර්ම ශ්‍රවණය කරන්නට සිරිතක් ඇති වුණා. ඒ නිසා බොහෝ දෙනෙක් මේ රාත්‍රී වෙනතුරු ධර්ම ශ්‍රවණය කරලා තම තමන්ගේ ස්ථානවලට ගිහිල්ලා නින්දට යනවා. ලාබාල භික්ෂූන් වහන්සේලා ඒ වගේ මේ සාමණේර පිරිස් උපාසක පිරිස සමගම උපස්ථාන ශාලාවේ තමයි නින්දට යන්නේ. ඉතින් සමහර දිනෙක හොඳින් නිදා ගන්නවා, සමහර දිනෙක සුරුසුරු හඬින් හුස්ම ගන්නවා, සමහර දිනෙක අපි තප්පුලනවා කියන්නේ ඒ විදිහට ශබ්ද කරමින් නිදනවා. ඔය අතර සමහර පිරිසක් ඉන්නවා, මේ පිරිස අතර ටිකක් වෙලා නිදාගෙන අවදි වෙනවා. ඒ අවදි වෙච්ච පිරිස මේ එක එක්කෙනාගේ විකාර දෙකල අපහැදීමට පත් වෙලා ප්‍රශ්නයක් හට ගන්නවා, මේ භික්ෂූන් වහන්සේලා මෙහෙමද නිදාගන්නේ කියලා. ඉතින් ඔය ආරංචිය බුදු පියාණන් වහන්සේට ගිහිල්ලා බුදු පියාණන් වහන්සේ මේ කරුණ නිසා ශික්ෂාපදයක් පනවනවා. යම් භික්ෂුවක් උපසපන්න මුනිවරු සමග එකට නිදන්නේ නම් පචිතියවතක් වේ කියලා. ඉතින් මේ සීකපදය පැනෙව්වා. නමුත් මෙහිදී තියෙනවා සඳහන් කළියුත්තක්, මේ සීකපදය පනවන්න කලින් ශික්ෂාකාමී රාහුල ස්වාමින් වහන්සේ නිදාගන්න හැම නැත්තං සැතපෙන්න කොහේ හරි තැනකට ගිහාම ඒ යන තැන්වල භික්ෂූන් වහන්සේලා බොහොම ගෞරවයෙන් පිළි අරගෙන, විශේෂයෙන් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන ගෞරවය නිසා
රාහුල ස්වාමීන් වහන්සේගේ ශික්ෂා කාමීත්වය නිසා බොහොම සැලකිලි දක්වලා කුඩා ඇඳක් සකස් කරලා ජීතියා ගන්න සිවුරකුත් දෙනවා. නමුත් මේ ශික්ෂා පදේ පැනවුවට පස්සේ කිසි කෙනෙක් රාහුල ස්වාමීන් වහන්සේව කුටියකට ගන්නේ නැහැ. මොකද උපසම්පදා වෙච්ච භික්ෂුවකට උපසම්පදාන්නු මිච්ච සාමණේර හෝ උපාසක පිරිස සමග දැන් නිදා ගන්න බෑ එකට එක කාමරයක නිදා ගන්න බෑ. මේ නිසා රාහුල ස්වාමීන් වහන්සේට රාත්‍රිය නිදා ගන්න තැනක් නැති වුණා. ඉතින් රාහුල ස්වාමීන් වහන්සේත් බුදු පියාණන් වහන්සේ මගේ පියා කියලා බුදුරජාණන් වහන්සේ වෙත ගියෙත් නැහැ. සාරිපුත්ත මහ රහතන් වහන්සේ මගේ උපාධ්‍යායන් වහන්සේ කියලා උන්වහන්සේ වෙත ගියෙත් නැහැ. තමන් ගුරුවරයා හැටියට සැලකෙන මුගලන් මහ රහතන් වහන්සේ වෙත ගියෙත් නැහැ. සුළු පියා කියලා හැටියට සැලකෙන ආනන්ද ස්වාමින් වහන්සේ වෙත ගියෙත් නැහැ. ඒ කිසි දනකට යන්නේ නැතුව බඹ විමනකට පිවිසෙනා වගේ බොහොම ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේගේ වැසිකිළියට ගිහිල්ලා වාසය කරනවා. පින්වතුනි මේ බුදු පියාණන් වහන්සේගේ වැසිකිළිය දොර බොහොම හොඳට වහලා තියෙන්නේ. ඉතින් මේ වැසිකිළියේ බිම සුවඳ ගල්වලා තියෙන්නේ. ඒ වගේම සුවඳ මල් ආදී එල්ලලා තියෙන්නේ. මුළු රාත්‍රියේම පහනක් දැල්වෙනවා. නමුත් මේ රාහුල ස්වාමින් වහන්සේ ඒ කුටියේ තියෙන පහසුකම් නිසානම් නෙවෙයි ඒ වැසිකිළියට ගියේ. මොකද භික්ෂූන් වහන්සේලා විසින් තමන්ට වාසය කරන්න සුදුසු තැනක් දැනගන්න කියලා කිව නිසා අවවාදයට ගරු කිරීමක් නිසා ශික්ෂාකාමී නිසා තමයි ඒ බුදු පියාණන් වහන්සේගේ වැසිකිළියේ රාත්‍රිය ගත කරන්නට තීරණයක් ගත්තේ. මේ ජාතක අට කතාවේ දක්වනවා මේ රාහුල ස්වාමීන් වහන්සේ කොච්චර ශික්ෂාකාමීද කියලා. පුංචි රාහුල ස්වාමීන් වහන්සේගේ ශික්ෂාකාමීත්වය පරීක්ෂා කරන්න සමහර අවස්ථාවල රාහුල පොඩි ස්වාමීන් වහන්සේ දුරින් එනකොට සමහරක් ස්වාමීන් වහන්සේලා ඉලපතක් එහෙම නැත්නම් කසල බඳුනක් පෙටතින් තියලා රාහුල ස්වාමීන් වහන්සේ ළඟින් යද්දී ඇහෙන්න කියනවා, කවුද කවුද මේ ඉලපත එහෙම නැත්නම් මේ කසල බඳුන එළියට දැම්මේ කියලා. ඉතින් තවත් ස්වාමීන් වහන්සේ නමක් ප්‍රකාශ කරනවා මේ පැත්තෙන් රාහුල නම් ගියා කියලා. ඉතින් ඒ වෙලාවේ රාහුල ස්වාමීන් වහන්සේ මේක ඇහුනහම වාද කරන්න යන්නේ නැහැ, පුළුවන් නම් ඔප්පු කරන්න කියන්න යන්නේ, කිසි වචනයක් නොකියා අනේ ස්වාමීන් වහන්ස මට සමා වෙන්න කියලා භික්ෂුන් වහන්සේලා සමා කරවගෙන අර කසල බඳුන ඉලපත තිබ්බ තැන් වලින්ම තියලා ඒ භික්ෂුන් වහන්සේලාගෙන් සමාවත් අරගෙන තමයි යන්නේ. ඒ තරම්ම ශික්ෂාකාමී පුංචි ස්වාමීන් වහන්සේ කෙනෙක් තමයි මේ රාහුල ස්වාමීන් වහන්සේ කියලා කියන්නේ. ඒ ශික්ෂාකාමීත්වය නිසාම තමයි බුදු පියාණන් වහන්සේගේ වැසිකිළියේ රාත්‍රිය ගත කරන්නට උන්වහන්සේ තීරණය කළේ. ඉතින් පින්වදනි බුදු පියාණන් වහන්සේත් අරුණ නැගෙන්න කලින්ම වැසිකිළිය ළඟට ගිහිල්ලා දොර ළඟ ඉඳගෙන උගුර පාදනවා. මොකද බුදු පියාණන් වහන්සේ විනය පිටකේ දක්වලා තියෙනවා බුදු පියාණන් වහන්සේගේ සිරිතකුත් තියෙනවා වැසිකිළියකට ඇතුළු වෙන්න කලින් මේ භික්ෂූන් වහන්සේලාට පණවූ එකක් උගුර පාදන්න ඕනේ. ඉන්පසු දොරට තට්ටු කරන්න ඕනේ. මොකද කෙනෙක් ඇතුළේ ඉන්න පුළුවන් නිසා. ඉතින් බුදු පියාණන් වහන්සේ විනය නීතියක් පනවන වගේ උන්වහන්සේ අනුගමනය කරනවා. උන්වහන්සේට එහෙම අමුතුවෙන් අනුගමනය කළ යුතු වන්නේ නැහැ. නමුත් බුදු පියාණන් වහන්සේගේ සිරිත උන්වහන්සේ පින්වතුනි දොරට තට්ටු කරන්න කලින් උගුර පාදපුවාම මේ ඇතුලේ ඉන්න රාහුල ස්වාමීන් වහන්සේ කියන්නේ යම් කිසි විටක වැසිකිළියක දොරට තට්ටු කරොත් ඊට කලින් උගුර පෑදුවොත් ඇතුලේ කෙනෙක් ඉන්නා නම් ඔහු විසිනුත් උගුර පාදල ඇතුලේ ඉන්න බව අඟවන්න ඕනි. රාහුල ස්වාමීන් වහන්සේත් උගුර පාදනවා. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ අහනවා මේ කවුද කියලා. රාහුල ස්වාමීන් වහන්සේත් එළියට ඇවිල්ලා මම රාහුල කියලා බුදු පියාණන් වහන්සේ වන්දනා කරනවා. රාහුල ඔබ ඊයරෑ මෙහිද වාසය කරේ කියලා බුදු පියාණන් වහන්සේ අහනවා. ස්වාමීනි වාසය කරන්න තැනක් නැති නිසා තමයි මම මෙහි වාසය කරේ. ඉස්සර නම් භික්ෂූන් වහන්සේලා මට බොහොම සංග්‍රහ කරනවා, නිදා ගන්න තැනක් හරිගස්සලා දෙනවා. දැන් මේ අලුත් විනය නීතියක් පනවපු නිසා ඒ ඇවැත් වෙයි කියලා බය නිසා කිසි කෙනෙක් මට තැනක් දෙන්නේ නැහැ කියලා. ඉතින් කාත් එක්කත් මං ගැටෙන්න කැමති නැහැ. මට සුදුසු තැන දැනගන්න නැහැ කියලා කිව නිසා මම හිතුවා
මෙහිමට හොඳයි කියලා පින්වතුනි ඒ වෙලාවේ අමාමෑණි බුදු පියාණන් වහන්සේට ධර්ම සංවේගයක් පහළ වෙනවා බුදු පියාණන් වහන්සේ කල්පනා කරනවා ශික්ෂාකාමීන් අතර අගතන් පැමිණි රාහුලවත් මේ විදිහට ප්‍රතික්ෂේප කරනවා නම් අනිත් කුලදරුවන්ට මොකද වෙන්නේ ඒ කුලදරුවන් පැවිදි වෙලා මොනව කරන්නද ඒ නිසා මේ භික්ෂූන් වහන්සේලාව උදෑසනම එකතු කරපු බුදු පියාණන් වහන්සේ මේ භික්ෂූන් වහන්සේලාගෙන් අහනවා රාහුල ඊයේ කිසියම් තැනක වාසය කරා නම් ඒ තන කොතනද කියලා මේ කවුරුවත් දන්නවද ඒ වගේම සාරිපුත්ත මහ රහතන් වහන්සේගිනුත් විමසනවා ඉන් රාහුල ස්වාමින් වහන්සේ පෙරදාරය සතපිච්ච තැන සාරිපුත්ත මහ රහතන් වහන්සේ ප්‍රදාන කිසිම කෙනෙක් දන්නේ නැහැ ඉතින් ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ මේ පිරිසට මතක් කරනවා ඔබලත් මේ විදිහට රාහුල බැහැර කරනකොට අනිත් කුලදරුවන්ට මොකද වෙන්නේ? ඉතින් මෙහෙම නම් කරුණ සිද්ධ වෙන්නේ. මේ ශාසනයේ පැවිදි නායට කිසි පිහිටක් නැති වෙනවනේ. ඒ නිසා මෙතෙන් පටන් අනුභ සම්පන්න අය මේ සාමණේර අය සමග දවසක් දෙකක් එකට කුටියක් ගත කරාට කමක් නැහැ. ඒ අයට දවසක් දෙකක් ඉඩ දෙන්න ඕනේ. තුන්වෙනි දවසේදී සතපෙන්න ගත කරන්න තැනක් සකස් කරලා ඒ තැන්වලට ඔවුන් පිටත් කරන්න ඕනේ කියලා සිකවදී වෙනස් කරලා අලුතෙන් පනවනවා. පින්වතුනි මේ සිද්ධියෙන් පස්සේ ධම් සභාවේ රැස් වෙච්ච භික්ෂූන් වහන්සේලා මේ රාහුල ස්වාමින් වහන්සේගේ ගුණ කතා කරමින් ඉන්නවා. බලන්න ඇවත්නි මේ රාහුල කොයිතරම් ශික්ෂාකාමීද කියලා. ඔබට වාසය කරන්න තැනක් දැනගන්න කියලා කිව්වහම මම බුදුරජාණන් වහන්සේගේ පුත්‍රයා මාව මේ සේනාසන වලින් බැහැර කරන්න ඔබලා කවුද මේ වගේ කිසි දෙයක් නොකිය බුදු පියාණන් වහන්සේගේ වැසිගිරියේ වාසය කරානේ ඒ සියලුම භික්ෂූන් වහන්සේලා ධම්සභා මණ්ඩපයේ කතා කරමින් ඉන්නකොට විසිතරුව පනෝක්ව ආසනයට බුදු පියාණන් වහන්සේ වැඩලා කුමන කතාවකින් හිටියාද කියලා විමසලා මේ රාහුල ස්වාමින් වහන්සේගේ ශික්ෂාකාමී බව පිළිබඳවයි කතා කරේ කියලා දැනගෙන බුදු පියාණන් වහන්සේ දේශනා කරන පින්වත් මහණෙනි රාහුල ශික්ෂාකාමී උනේ දැන් විතරක් නෙමෙයි ඉස්සර ත්‍රිසං යෝනියේ ඉපදිලා මේ රාහුල ශික්ෂාකාමී වුණා කියලා බුදු පියාණන් වහන්සේ මතක් කරනවා ඉතින් මේ අතීත කතාව ඉන්පස්සේ බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා ඉස්සර රජගහ නුවර මගධ කියන එක රජ කෙනෙක් රාජ්‍ය කරන කාලේ අපේ මහා බෝධිසත්වයන් වහන්සේත් මුව යෝනියේ ඉපදෙනවා ඉපදෙලා මුව සමූහය පිරිවරාගෙන වනාන්තරයේ වාසය කරනවා ඒ කාලේ මේ බෝසතාණන් වහන්සේගේ නැගණිය වන මේ මුව දෙන තමන්ගේ පුත්‍රයා එක්කගෙන මේ මුව රජතුමා වෙත ගිහිල්ලා කියනවා මුව රජතුමනි මේ ඔබේ බෑන. ඉතින් මේ බෑනට මුව මායම් පුහුණු කරන්න කියලා. ඉතින් බෝසතාණන් වහන්සේත් හොඳයි කියලා පිළි අරගෙන මේ මුව පැටියට කියනවා දරුවෝ යන්න අසවල් වෙලාවට ඇවිත්ලා මේ මුව මායම් පුහුණු වෙන්න කියලා. ඒ මුව පැටියත් තමන්ගේ මයිලනුවන් මේ මාමා කියපු වෙලාවට ඒ කිසිදු වෙලාවක් නොඉක්මවා ඒ මුව රජතුමා වෙත එළඹිලා සියලු මුව මායම් ඉගෙන ගන්නවා. දිනක් ඉතින් වනේ හැසිරෙනකොට මල පුඩුවකට බැඳිලා මුව මහාඩින් හඬනවා. ඒ වෙලාවේ අනිත් මුව දැනගන්නවා ඇයගේ පුතා මල පිඩුවේ බැඳුනා කියලා. ඉතින් ඒ බව ඔහුගේ මවට කිව්වට පස්සේ ඒ මව තමන්ගේ බෑයා ළඟට සොහොයුරා ළඟට ගිහිල්ලා කියනවා සොහොයුරාණෙනි ඔබගේ බෑනට මුව මායම් ඉගැන්නුවාද කියලා. ඒ වෙලාවේදී බෝධිසත්ත්ව මුව ප්‍රකාශ කරනවා ඔබේ පුතා ගැන නපුරක් හිතන්න එපා. ඔහු ඉතාම හොඳින් මුව මායම් ඉගෙන ගත්තා. මනාව ඉගෙන ගත්තා. ඒ නිසා දැන් අපි හැමදෙනාව සිනා ගන්නමින් දැන් මේ ළඟට ඒවි කියන ප්‍රකාශ කරනවා. එහෙම ප්‍රකාශ කළ වැඩි වෙලාවක් යන්න හම්බෙන්නේ නැහැ. මේ විදියට සොහොයුරා විසින් ඒ නැගෙනිය සනසමින් ඉන්නකොටම අර මුවා පිරිසර සතුර ඇති කරවමින් පැමිණෙනවා. ඉතින් මොකද ඒ වුනේ දැන් මුව මායම් මේ බෝධිසතාණන් වහන්සේ විසින් මේ මුව පැටියට ඉගැන්නුවා. ඉතින් ඒ ඉගෙනගත්ත මුව පැටිය මල පිඩුවේ බැඳුනට පස්සේ කලබල වුණේ නැහැ.
මේ මහා ඉලහැට තියෙන පැත්තෙන් පාද දෙක දිග ඇරලා නිදාගෙන ඉන්නවා. පාදයන් ළඟ තියෙන භූමිය කුර වලින් ගහලා අර මරණ බියෙන් දඟලුවා වගේ මේ තනපස් විසිරවලා මල මූත්‍ර බැහැර කරලා හිස පැත්තකට ඇල කරගෙන දිවේ එළියට දාගෙන ඇඟ හැමතැනම කෙල තවරගෙන හුස්ම ගන්න නැති වුණාම මේ උදරය ඉදිමෙනවනේ. ඒ විදිහට හුස්ම ගන්නේ නැතුව ඉඳගෙන උදරය උදුම්වාගෙන ඇස් පෙරලගෙන යටනාස්පුඩුවෙන් හුස්ම ගන්නවා, උඩනාස්පුඩුවෙන් හුස්ම තද කරගෙන ඉන්නවා. ඉතින් මේ විදිහට මුළු සිරුරම දරදඬු කරගෙන මැරිච්ච ආකාරයක් දක්වනවා. නිලමැස්සෝත් මේ මුවා වටේ පිරිවරනවා. කපුටෝත් ගස්වල හැංගිලා ඒ තැන්වල බලන් ඉන්නවා. මොකද මේ වැද්ද ආවට පස්සේ මේ මුවා මස් කරනවා. මුවා මස් කරාට පස්සේ තමන්ටත් යම්කිසි දෙයක් ආහාරයට ගන්න පුළුවන් කියලා හිතාගෙන මේ සියලු ලක්ෂණ බලපු වැද්ද හිතනවා මේ මුවා මැරිලමයි කියලා. පරීක්ෂාවට උදරයට තට්ටු කරලා බලනවා. එතකොට හිතනවා අනිවාර්යයෙන්ම මැරිලා කියලා. දේ මේ මලේ බැඳෙන්නේ නැති කියලා හිතලා, කුණු වෙලා ඇති කියලා හිතලා ඒ රැහන බුරුල් කරනවා. බුරුල් කරලා කල්පනා කරනවා දැන් මුවා කපල මස්ටික අරන් යන්න ඕනේ. මස් අරන් යන නම් කොළේ පෑය, ඒක නිසා මේ කොළ ටිකක් එකතු කරන්න ඕනේ කියලා මස් හදාගෙන යන්නට කොළ හිඳින්න පටන් ගන්නවා. ඒ වෙලාවේ අර මුව පැටියත් නැගිටලා පාසතරෙන් හොඳට හිටගෙන ඇඟ පොළලා ගෙල ඔසවලා මහා සුළඟින් වේගයෙන් ගහගෙන යන වලාකුලක් වගේ වේගයෙන් තමන්ගේ අම්මා වෙත යනවා. මේ විදිහට පිරිස සතුට කරමින් පිරිස වෙත මේ මුවා පැමිණෙනවා. මේ ජාතක කතාව මෙයින් අවසන්. බුදු පියාණන් වහන්සේ මේ විදිහට මේ ජාතක කතාව අවසන් කරලා ප්‍රකාශ කරනවා, මහණෙනි රාහුල ශික්ෂාකාමී වුණේ දැන් විතරක් නෙමෙයි, ඉස්සරත් එහෙමමයි. මේ විදිහට ප්‍රකාශ කරලා ධර්ම දේශනාව ගෙනහැර දක්වලා මෙහි අනුසන්දි ගලපනවා. එදා පින්වත් මේ මුව පව්වා වෙලා ඉපදුනේ රාහුල ස්වාමින් වහන්සේ මව උත්පලවන්න. මේ බෑනනුවන් වෙච්ච මුවා තමයි දැන් මේ බුදු බවට පත් වෙච්ච මම කියලා බුදු පියාණන් වහන්සේ මෙහි පූර්වාපර සන්දිත් ගලපනවා.